එක තමයි අපේ රොබෝ කිස්සා කිට් එක. අපි බලමු රොබෝ කිස්සා කිට් එකේ මොනවද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ Arduino Nano ජාතිය මයික්‍රෝ කන්ට්‍රෝල් එකක්. මෙතන තියෙනවා මොටර් drive එක. ඒක L298 ජාතිය මොටර් drive එකක්. ඒ වගේම මෙතන තියෙනවා අපේ Bluetooth module එක. ඒක HC5 ජාතිය Bluetooth module එකක්. ඒ වගේම අපි මෙතන පාවිච්චි කරලා තියෙනවා plastic gear type DC motors එකක්. දැන් බලමු අපේ ඉස්සර කිට් එක වැඩ කරන විදිය. මම ඉස්සල්ලාම පටන් ගන්නම් මෝටර් drive එකේ. ඔයාලට පේනවා මේ මෝටර් drive එකේ නිල් පාට headers තුනක් තියෙනවා. ඒ මෙන්න මේ header එකේ මම මේ පළවෙනි pin එකට 12 volt DC supply එකක් දීලා දිනවා. ඔයාලට පේනවා චරතු බට වයරකින් මම ඒක සම්බන්ධ කරලා දිනවා. ඒ වගේම මැද pin එක මම සම්බන්ධ කරලා දිනවා ground එකට. ඒක කළු පාට වයරකින් තමයි සම්බන්ධ කරලා දින්නේ. ඒ වගේම තුන්වෙනි pin එක. ඒ තුන්වෙනි pin එකේ මම කෙලින්ම සම්බන්ධ කරලා දිනවා මෙතන कंट्रोल के 5 वोल्ट इन पिन एवगेम ब्लूटूथ मॉड्यूल के पवर सप्लाई पिन मे मोटर ड्राइव किंग फैसिलिटी हटिट दील दीना 5 वोल्ट आउट ओगलंट पुलांगे 5 वोल्ट आउट एनेबल कर मेन मेचन जंप तीन जंप गलोला एक डिसबल मेतन 5 वोल्ट आउट एनेबल देना दलमु अपे अने के हेडस मुखदील मे एक हेड पावचिकरा मैं एक मोटर का संबंध एक औट वन औट टू इकट्ठा मत संबंध कर दी औट थ्री औट फोर अने मोटर मत संबंध कर दीना एवगे पुला मेन मेरे जंपे तीन जंपे एनेबल कर पुला मैं औट फोर औट थ्री एनेबल कर रेम मेन मेरे तव जंपे तीन ए जंपे एनेबल कर पुला औट वन औट टू एनेबल कर रहा ඒ ඔගලන්ට පේනා වෙන වෙන කළු පාට headers male headers හතරක් තියෙනවා. ඒ හතරෙන් තමයි මේ motor drive එකට inputs දෙන්නේ motors control කරන්න. ඒ කියන්නේ මේ motor එක forward යන්න ඕන නම් හිතන්නකෝ මෙන්න මේ pin එක high ගිහිල්ලා මේ pin එක low ගියොත් එතකොට මෙයා high යනවා මෙයා low යනවා. එතකොට මේ motor එක forward යනවා. එතකොට මේ motor එක reverse යන්න ඕන නම් මෙන්න මේ pin එක low ගින් මේ pin එක high යනවා. එතකොට මේ motor එක reverse යනවා. අන්න ඒ වගේ कंट्रोलिंग लादेन विधान मेन मे पीन सोल्टा दोने ये दम मेतन वायर हाथ किंग कंट्रोल के डी फाइव डी सिक्स डी सेवन डी एट पीन सोल्ट मम संबंध करवालमु अट्ट के मेन मे कोट संबंधी मेकमा एचसी फाइव ब्लूटूथ मॉड्यूल बल मे ब्लूटूथ मॉड्यूल के पीन तीन मनोदी मेन मेतन तीन एनेबल पीन VCC पिन ग्राउंड पिन TX पिन RX पिन स्टेट मेतन 5 वोल्ट केलिम दुन्ना मोटर ड्राइव आउट करगेन VCC पिन इट पासे पेना मे ग्राउंड पिन मं केलिम ग्राउंड करा एवगेम मेतन ट्रांसमिट पिन TX पिन केलिम कोलपाट वायर के संबंध कर लीनवा මයික්‍රෝ කන්ට්‍රෝලර් එකේ RX පින් එක. අපි මෙතනදී විශේෂයෙන් දැනගන්න ඕන දෙයක් තියෙනවා. අපේ Bluetooth මොඩියුල් එකේ TX පින් එක අනිවාර්යයෙන් සම්බන්ධ කරන්න ඕනේ කන්ට්‍රෝලර් එකේ RX පින් එකට. ඒ වගේම කන්ට්‍රෝලර් එකේ ට්‍රාන්ස්මිට් පින් එක සම්බන්ධ වෙන්න ඕනේ Bluetooth මොඩියුල් එකේ RX පින් එකට. තවත් විශේෂයෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. මේ Bluetooth module එකේ RX TX pin වල voltage වැඩ කරන voltages බලුවොත් ඒක වැඩ කරන්නේ 3.3 volt level එකෙන්. ඒ කියන්නේ TX pin එකේ කියන්නේ transmit pin එකේ data transmit කරන pin එකේ voltage එක 3.3 කිසිම ප්‍රශ්යක් නැතුව Bluetooth module එකේ 3.3 අපේ microcontroller එකට යවන්න පුළුවන් RX pin එක හරහා. ඒ කියන්නේ කිසිම ප්‍රශ්යක් නැහැ microcontroller එක 3.3 वोल्टेज लेवल अंदर 1.0 मेतन 3.3 वोल्ट आव वन की लगाओ इतना 0 वोल्ट आव 0 की लगाओ एवं मैं आगे आउट करना डेटा मैं आटो रीड कराना पुला है भाई कंट्रोल आउट कराने TXP ने आउट करना डेटा या वोल्टेज लेवल 5 वोल्ट तो आप केलिम ब्लूटूथ मॉड्यूल के 5 वोल्ट दुनोत RXP ने कट प्रश्न आखनवा यह वोलटेज लेवल मे मोड्यूल डैमेज पुलवा इन ए विलावट अभी करे मेतन वोलटेज डिवैड खरहतम मे ब्लूटूथ मोड्यूल के RX पिन्ने सप्लाई देने
TX pin එකෙන් එන data voltage divider හරහා තමයි RX pin එකට යවන්න ඕනේ. මෙතන voltage divider එකේ මෙතන තමයි සම්බන්ධ කරලා තියෙනවා 1K මෙතන තියෙන 2K. අපි මෙන්න මේ මෙතන point එක. මේ point එකේ voltage එක 5 volt. ඒ කියන්නේ TX pin එක මෙතනට high වෙලා තින්නේ. ඒතර අපි voltage එක මැන්නොත් එතන 5 volt. දැන් හිතන්න මෙන්න මෙතන point එකේ voltage කීයද කියලා. ඒක හොයාගන්න පුළුවන් අපිට මෙන්න මේ resistor දෙකේ අග එකතු කළා. ඒක 5 volt වලින් බෙදන්න. resistor දෙක එකතු කරාම 3K හම් වෙනවා. එතකොට අපි බෙදුවොත් එහෙම 5 volt 3K වලින් අපිට එනවා 1.65 විතර voltage එකක්. එතකොට ඕගලන්ට මෙන්න මේ point එකේ voltage එක හොයාගන්න ඕන ඕගලන්ට කරන්න තියෙන්නේ 5 volt වලින් 1.65 අඩු කරන්න. එතකොට ආසන්න වශයෙන් 3.3 volt විතර වෙනවා. එහෙම නැතිනම් ග්‍රවුන්ඩ් එකට සාපේක්ෂව මෙන්න මේ point එකේ voltage එක මැන්නොත් ඒ වෙලාවට එන්නේ 3.3 VDC අගයක්. දැන් කිසිම ප්‍රශ්නයක් නැතුව ඕගලන්ට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් ඕගලන් සර්කිට් එක සකස් කරලා Bluetooth module එකෙන් ඔබන data control එකට ලබා ගන්න. තවත් විශේෂයෙන් කියන්න දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ circuit එක මේ ආකාරයෙන් සම්බන්ධ කරගත්තාන් පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ microcontroller එකේ ground එකයි motor drive එකේ ground එකයි Bluetooth module එකේ ground එකයි අනිවාර්යෙන්ම සම්බන්ධ කරන්න. ඒ කියන්නේ අපි ground එක common කරන්න ඕනේ. එහෙම නොවුනොත් වෙන්නේ මෙන්න මේ වගේ ප්‍රශ්නයක්. හිතන්න ඔයගොල්ලන්ගේ ground තුනම separate තියෙන කියලා. එතකොට මොහොතකට හිතන්න මෙන්න මේ මයික්‍රෝකන්ට්‍රෝලර් ග්‍රවුන්ඩ් එකේ වෝල්ටේජ් එක පොඩ්ඩක් වැඩි වෙනවා. ඒ කියන්නේ අපි ග්‍රවුන්ඩ් එක ෆ්ලෝට් වෙනවා කියලා කියනවා. පොඩ්ඩක් එන වෝල්ටේජ් එකකින් දෙකකින් අතර වැඩි වෙන්න පුළුවන්. එතකොට පොඩ්ඩක් හිතන්න මේ බ්ලූටූත් මොඩියුල් එකේ ට්‍රාන්ස්මිට් පින් එකෙන් ට්‍රාන්ස්මිට් කරන ඩේටා වල වෝල්ටේජ් ලෙවල් එක 3.3. හැබැයි ඔයගලන්ගේ මයික්‍රෝකන්ට්‍රෝලර් එකේ ග්‍රවුන්ඩ් එකේ වෝල්ටේජ් එක එකකින් හෝ දෙකකින් අතර වැඩිලා තියෙනවා. එතකොට වෝල්ටේජ් ඩිෆරන්ස් එක ගත්තොත් 3.3 වලින් ඔයගොල්ලෝ අඩු කරන්න 1 වෝල්ට් හරි 1.5 වෝල්ට්. එතකොට අනිවාර්යෙන් මෙයාගේ 3.3 ආවත් මෙයාගේ ග්‍රවුන්ඩ් එකට සාපේක්ෂව තමයි මයික්‍රෝ කන්ට්‍රෝලර් එක අඳුරගන්නේ මෙන්න මේ රිසීව් පින් එකේ වෝල්ටේජ් ලෙවල් එක. එතකොට මෙයාගේ ඩේටා එක හරියට රීඩ් කරගන්න බෑ. උදාහරණයක් කිව්වොත් මෙතන වෝල්ටේජ් එක හිතන්නකෝ 1.5 වලින් විතර වැඩි වුණා කියලා. හැබැයි මෙයාගේ 3.3 එන. ඒතර වෝල්ටේජ් වෙනස 1.8 විතර එනවා මේ රිසීව් පින් එකට. එතකොට මෙයාගෙන් ආවේ 1ද 0ද කියලා හරියටම දැනගන්න බෑ. එහෙම වුණොත් මෙතන අවුට් ඉන් මේ කන්ට්‍රෝල් එක දැනගන්නේ මෙතනින් ආවි 0 කියලා. එතකොට අපිට හරියටම නිවැරදිව ඩේටා රීඩ් කරගන්න බෑ. ඒ හින්දා තමයි අපි කියන්නේ අනිවාර්යෙන්ම මේ හැම කම්පෝනන්ට් එකම ග්‍රවුන්ඩ් එක එකට කොමන් වෙන්න ඕනි කියලා. මේක තමයි අපේ රොබොට්ගේ ප්‍රෝග්‍රෑම් එක. අපි බලමු මොනවද තියෙන්නේ කියලා ප්‍රෝග්‍රෑම් එකේ. ඉස්සලාම software serial.h කියලා හෙඩ් එකක් ඉන්ක්ලූඩ් කරන් තිනවා. මේ හෙඩ් එකෙන් තමයි අපේ කන්ට්‍රෝලර් එකට එන serial data read කරන්නේ. මේ හෙඩ් එක නොතිබුණොත් අපේ කන්ට්‍රෝලර් එකට බෑ අපේ ෆෝන් එකෙන් Bluetooth හරහා එවන data read කරගන්න බෑ මේ හෙඩ් එක ඉන්ක්ලූඩ් නොකරොත්. ඊට පස්සේ digital pin හතරක් අපි ඩිෆයින් කරගත්තා. ඒ කියන්නේ පින් හතරට නම් දුන්න D5 කියන පින් එක IN1, D6 කියන එක IN2, D7 කියන පින් එක IN3, D8 කියන එක IN4 වශයෙන් අපි නම් කරගත්තා අපේ පහසුවට. ඊට පස්සේ අපි මෙතන RX TX කියන පින් දෙක අපි නම් කරගත්තා. ඊට පස්සේ input කියන variable එකක් නම් කරගත්තා. ඒක chart type එකක්. ඒක අපේ program එකේ වැඩවලට තමයි මේ වගේ variable එකක් අපි නම් කරගත්තේ. ඊට පස්සේ void setup කියන එකේ අපේ කලින් නම් කරගත්ත pins 4. ඒක මොන වර්ගයේද? ඒ කියන්නේ ඒ pins input ද output ද කියන එක void setup එකේ නම් කරන්න ඕනේ. එහෙම නොවුනොත් අපේ control එක දන්නේ නැහැ. ඒ pins output එකක්ද input එකක්ද කියන එක. මෙතන IN1, IN2, IN3, IN4 කියන pins 4ම අපි output වශයෙන් නම් කරගත්තා. ඊට පස්සේ අපි IN1, IN2, IN3, IN4 කියන pins වල state එක low දැම්මා. ඒ කියන්නේ ආරම්භක අවස්ථාවේදී අපේ robot නැවතිලා තියෙන්න ඕනේ. ඒ වෙලාවට මේ pins වල voltage එක 0 වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන අපි digital write IN1 තමා low කියන්නේ ආරම්භක අවස්ථාවේ ඒ pin එකේ voltage එක 0යි කියන එක. ඔයගොල්ලෝ multimeter එකක් අරන් voltage එක මැන්නොත් මෙතන low තියෙන වෙලාවට ඒකට 0 වෙයි. ඔයගොල්ලෝ මෙතන high කරලා බලන්න. ඒ වෙලාවට මෙතන voltage එක 5 volt වෙයි. ඊට පස්සේ අපි අපේ කන්ට්‍රෝලර් එකට එන serial data read කරන්න ගන්නවා. ඒකයි මෙතන my serial begin 9600 කිව්වේ. 9600 කියන්නේ
බෝඩ් රේට් එක මෙතන රීඩ් කරන්න ගන්න ඩේටා මෙතනදී අපේ ප්‍රෝග්‍රෑම් එකේදී අපි බලනවා කොහොමද එන්නේ කියන එක අපි එන ඩේටා ඉන්පුට් කියන අපි කලින් දාගත් අපි වේරියබල් එකට අපි සේව් කර ගන්නවා ඊට පස්සේ ඒ සේව් වෙන ඩේටා අපේ සියරම් මොන්ට් එකේ අපි පෙන්වන්න සලස්ස ගන්න අපේ පහසුවට ඒ කියන්නේ අපි මම කෝඩ් යන්න අප ඇරෝ කී එකේ බොත් එතකොට F කියන S කී එකෙන් ඕනේ ෆෝන් එකෙන් අපේ කන්ට්‍රෝලරට AN S කී එක මෙතනදී රීඩ් වෙන්න ගන්නවා ඒ රීඩ් වෙන්න ගන්න ඩේටා එක අපේ සියරම් මොන්ට් එකේ අපිට පේනවා හරියටම F කියන S කී එක දාවේ කියන එක ඊට පස්සේ බලමු අපි අපේ ප්‍රෝග්‍රෑම් එකේ මොනවාද ස්විච් කියන කමාන්ඩ් එකට ලියලා දෙන්නේ කියලා මෙතන ස්විච් කියන කමාන්ඩ් එකේට අපි ඉන්පුට් එක දා ගන්නවා ඒ කියන්නේ අපේ එන සියරම් ඩේටා ඒකෙදි කේස් අපි එකක් ගත්තා ඒකෙදි S කියන S කී එක ආවා ඒ කේස් එකේදී stop robot කියන sub routine එකට යන්නේ කියන එකයි මෙතන කියන්නේ. අපි බලමු stop robot කියන sub routine එකේ මොකක්ද ලියලා තියෙන්නේ කියලා අපි. මෙතන stop robot කියන sub routine එක තමයි තියෙන්නේ. ඒකේ digital write in 10, digital write in 2 low, digital write in 3 low, digital write in 4 low. ඒ කියන්නේ මේ අවස්ථාවේදී D5, D6, D7 කියන D8 කියන pins වල voltage එක ඕල මැන්නුන් 0 වෙලා තියෙයි. ඒ කියන්නේ අවස්ථාවේදී state එක low කියන එකයි. ඒ පින්සල ඒ කියන්නේ අපේ රොබෝට් නවතින්න ඕනි කියන එකයි මෙන්න මේ ස්ටොප් රොබෝට් කියන සබ්රුටින් එක ඇතුලේ අපි දියලා තියෙන්නේ ඊට පස්සේ කේස් F ඒ කියන්නේ ෆෝවර්ඩ් කියන්නේ අපේ රොබෝට් ඉස්සරහට යන්න කියන එක අපි බලමු F කියන S key එක આવොත් අපි මොකද්ද අපේ කේස් එක ඇතුලේ අපි යන්න කියලා දෙන සබ්රුටින් එකේ මොකද්ද ලියලා තියෙන්නේ කියලා මේ තමයි forward කියන sub routine එකේ ඒක ලියලා තියෙනවා IN1 high IN2 high IN3 low IN4 low මේක වෙනස් වෙන්න පුළුවන් ඔයගලන්ගේ robot ගේ wiring එකත් එක්ක හැබැයි ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගලන්ගේ මෙන්න මෙතන forward කියන sub routine එකට ආවම ඔයගලන්ගේ robot ඔයගොල්ලෝ test කරලා බලන්න ඕනේ F කියන කවත් robot ඉස්සරහට යන්නේ කියලා එහෙම නොවනවා නම් ඔයගොල්ලෝ මෙන්න මේ කියන state IN1 කියන එකේ state එක IN2 IN3 IN4 කියන state වෙනස් කරන්න ඔයගලන්ගේ robot ඉස්සරහට යන විදිහට එම නැත්තම් ඔයාලට වයරින් එක ඔයාලගේ රොබෝට් එක වෙනස් කරන්න යනවා ඔයාලගේ රොබෝට් ඉස්සරහට යන විදිහට ඊළඟට B කියන S key ගාව ඔයාලගේ රොබෝට් රිවර්ස් යන්න කියලා මේ මෙන්න මේ රිවර්ස් කියන සබ් රූටින් කියලා තියෙන්නේ L කියන S key ගාව දැන් මෙතන මගේ රොබෝට් මලිය දෙන රයිට් කියන සබ් රූටින් එකට යන්න R කියන ගාවත් ලෙෆ්ට් කියන සබ් රූටින් එක යන්න මොකද මගේ රොබෝට් ගේ ලෙෆ්ට් රයිට් මාරුලා දින ඒකයි මම එහෙම කරලා තින්නේ මොකද මම වයරින් එක වෙනස් කරේ නැහැ ප්‍රෝග්‍රෑම් එක වෙනස් කරා මොකද වෙන්න ඕනි කියන එක ඔයාලන්ටත් ඔයාලගේ රොබෝට් යන විදිය යන එක ප්‍රෝග්‍රෑමින් වෙනස් කරන්න නෙවෙයි එහෙම නැත්නම් ඔයාලගේ වයරින් එක වෙනස් කරන්න වෙයි. ඔයාලන්ට මේ ප්‍රෝග්‍රෑම් එක මම යට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලන්ට දීලා තියෙනවා. ඔයාලන්ට ප්‍රෝග්‍රෑම් එක එතනින් කොපි කරගන්න පුළුවන්. ඔයාලන්ට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහාට් කමෙන්ට් එකක් දාන්න.